අපේ මේ ජීවිතය කියන එක චිත්තුප්පාද 45ක පැවැත්මක්. චිත්තුප්පාද 45ක පැවැත්මක්. එහෙම නැත්නම් සිත් 45යි. ඒවයි යෙදෙන චෛතසික 52යි. ඊළඟට භාව රූප දෙකෙන් එකක් අයින් කරලා රූප 27යි. එතකොට අපේ මේ බඹයක් පමණ වූ ශරීරයේ මේ ජීවිතය මෙන්න මේ විදිහට පරමාර්ථ ධර්ම වශයෙන් වෙන් කරන්න පුළුවන්. සිත් 45ක් චෛතසික 52ක් සහ රූප 27ක් කියන මෙන්න මේ පරමාර්ථ ධර්ම පුඤ්ජය තමයි අපේ මේ ජීවිතය කියලා කියන්නේ. මේ පරමාර්ථ ධර්ම පුඤ්ජය තමයි අපේ මේ ජීවිතය කියලා කියන්නේ. මේ පරමාර්ථ ධර්ම පුඤ්ජයෙන් අන්නේ වූ කිසිම දෙයක් මේ ශරීරය තුල නැහැ. මේ ශරීරය තුල තියෙන සියල්ලම මෙන්න මේ පරමාර්ථ ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය. අපි අවබෝධ කරගත්තත් නැතත්, අපි ඇහැරලා හිටියත් නැතත්, අපි ගමන් බිමන් ගියත් නැතත්, කෑවත් බිව්වත් මොන දේ කරත් ඒ සෑම තප්පරයක් පාසා අපේ මේ ජීවිතය තුල ක්‍රියාත්මක වෙන්නේ මෙන්න මේ මැෂින් ටික පමණයි. මෙන්න මේ ක්‍රියා සමූහය පමණයි. එතකොට මම සත්වයා පුද්ගලයා කියලා ගන්නෙ මෙන්න මේ කියන ලද පරමාර්ථ ධර්ම සමූහය. එතකොට අපි ආදරය කරන්නේ අපි මම මගේ කියලා අල්ලගන්නේ මගේ අම්මා, මගේ තාත්තා, මගේ සහෝදරයා. එතකොට තමන්ගේ පරමාර්ථ ධර්ම ටික අපි මම කියලා ආත්ම දෘෂ්ටියෙන් අල්ලගන්නවා. එතකොට මේ හැමතැනම තියෙන්නේ ප්‍රත්‍ය නිසා හටගෙන නිරුද්ධ වෙලා යන මෙන්න මේ පරමාර්ථ වූ ක්‍රියා සමූහයක් විතරයි. එතකොට පින්වතුනි අපි ප ဋ ාණය කියලා ඉගෙන ගන්නෙ කුමක්ද? ප ဋ ාණය කියලා ඉගෙන ගන්නෙ පින්වතුනි අපේ මේ ජීවිතය තුල පවතින පරමාර්ථ ධර්ම සමූහය කොහොමද හටගන්නේ, කොහොමද පවතින්නේ, කොහොමද විනාශ වෙලා යන්නේ? මේ පරමාර්ථ ධර්ම සමූහය උපද්දවන හේතු මොනවද කියලා තමයි අපි ඉගෙන ගන්නෙ. එතකොට හේතුපච්චය කියන එක අපි කතා කරා. ලෝභ, දෝෂ, මෝහ, අලෝභ, අදෝස, සමෝහ. මෙන්න මේ චෛතසික හයට තමයි හේතු ප්‍රත්‍ය කිව්වේ අපි. ලෝභ, දෝෂ, මෝහ, අලෝභ, අදෝස, සමෝහ කියන මේ චෛතසික හයට තමයි අපි හේතු ප්‍රත්‍ය කිව්වේ. මේ හේතු ප්‍රත්‍ය නම් වූ ලෝභ, දෝෂ, මෝහ, අලෝභ, අදෝස, සමෝහ කියන චෛතසික හය මොකද්ද? අපේ මේ හදේ වස්තුව තුල ඇති වෙන චෛතසික ධර්ම හයක්. චෛතසික ධර්ම හයක්. එතකොට ඒ හේතු සමග යෙදුන ධර්ම කියන්නේ ඒ හේතු සමග යෙදුන සිත සහ අන්‍ය වූ චෛතසික. චිත්ත සමුට්ඨාන රූප කියන්නේ පින්වතුනි බාහිර තියෙන දෙයක් නෙවෙයි. චිත්ත සමුට්ඨාන රූප කියලා කියන්නේ සිත නිසා හටගත්ත රූපවලට. එතකොට පින්වතුනි සිත කියන එක රූප උපදවන්නේ මේ අපේ ශරීරය තුල පමණයි. මේ ශරීරයෙන් පිට නෙවෙයි චිත්තජ රූප උපදවන්නේ මේ ශරීරය තුල පමණයි. ඒ කියන්නේ අභිඥාදී සිත් වලින් බාහිර රූප උපදවනවා. නමුත් සාමාන්‍යයෙන් ගත්තයින් පස්සේ චිත්තජ රූප කියන එක උපදවන්නේ අපේ මේ ශරීරය තුලමයි. එතකොට චිත්ත සමුට්ඨානානං රූපානං කියලා අපි කියන්නේ චිත්තජ රූප වලට. ඒ කියන්නේ මේ ශරීරය තුල සිත නිසා හටගන්න රූප කොටසට. එතකොට පින්තුනි මෙන්න මේ විදිහට අපේ ශරීරය රූප ශරීරයේ කොටස් තුනකට කැඩෙනවා. ඒ කොටස් තුනේ ඇති වෙන්න පුළුවන් සිත් 45යි චෛතසික 52යි කියන මෙන්න මේවට කියනවා අරූප ධර්ම පරම්පරාව කියලා. සිත් 45යි චෛතසික 52යි කියන මෙන්න මේකට කියනවා අරූපී ධර්ම පරම්පරාව කියලා. මේ රූප 27 පැවැත්මට කියනවා රූප ධර්ම පරම්පරාව කියලා. එතකොට මේ අපේ ජීවිතය අරූපී ධර්ම පරම්පරාවක සහ රූපී ධර්ම පරම්පරාවක කියන මේ නාම රූප පරම්පරා දෙකක පැවැත්මක්. මේ නාම රූප පරම්පරා දෙක ඔවුනොවුන්ට වෙන් වෙලා පවතින්නේ. රූපිනෝ ධම්මා කියලා කියන්නේ රූප ධර්ම, අරූපිනෝ ධම්මා කියලා කියන්නේ නාම ධර්ම. එතකොට රූපිනෝ ධම්මා අරූපීනං ධම්මානම් විප්පයුත්ත පච්චේන පච්චයෝ. මේ රූපී ධර්ම අරූපී ධර්මයන්ගෙන් වෙන් වෙලා තමයි හටගන්නේ. අරූපිනෝ ධම්මා රූපීනං ධම්මානම් විප්පයුත්ත පච්චේන පච්චයෝ. අරූපී ධර්මයන් රූපී ධර්මයන්ගෙන් වෙන් වෙලා තමයි හටගන්නේ.
එතකොට අරූපී ධර්මයන් රූපය ඇසුරු කරාට රූප සහ අරූප කියන මේ දෙක ඔවුනොන්ට මිශ්‍ර වෙන්නේ දෙක වෙන් වෙලා පවතින්නේ. එතකොට අපේ මේ ජීවිතයේ පැවැත්ම තමයි පින්වතුනි අරූප ධර්ම පරම්පරාවක සහ රූප ධර්ම පරම්පරාවක කියන මේ නාම රූප ධර්ම පරම්පරා දෙකක පැවැත්මක් තමයි අපේ මේ ජීවිතය කියලා කියන්නේ. සංසාරය කියන්නේත් මේ නාම රූප පරම්පරා දෙක සිඳෙන්නේ නැතුව දිගින් දිගට පවතින නාම රූප පරම්පරාවටමයි සංසාරය කියලා කියන්නේ. එතකොට අපි දුක කියලා කියන්නේ පින්වතුනි මේ නාම රූප ධර්ම පරම්පරාවේ පැවැත්මටමයි.